සිපිට්කෝ ඉන්දන මිල පහතට අද රාත්‍රී 10 සිට ක්‍රියාත්මක වන පරිදි ඉන්දන මිල පහතද මාතිමිනවා. ඒ අනුව නව මිල ගණන් ලෙස ඔක්ටේන් 92 පෙට්‍රල් රුපියල් 20කින්ද, නව මිල ලෙස රුපියල් 450ක්ද, ඔක්ටේන් 95 පෙට්‍රල් රුපියල් 10කින්ද, නව මිල ලෙස රුපියල් 540ක්ද, ඔටෝ ඩීසල් රුපියල් 20කින්ද, නව මිල ලෙස රුපියල් 440ක්ද, සුපර් ඩීසල් රුපියල් 10කින්ද, නව මිල ලෙස රුපියල් 510ක්ද අඩු කර තිබෙනවා.